ඔන්නවල අදත් මේක තුලා ඉන්නේ ටෙක්නික් ස්කූල් YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ වගේ thumbnail එකක් ඔයාගේ YouTube channel එකටත් ඉක්මනටම හදාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම description එකේ දාලා තියෙන app එක මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ මේ new text කියන එක මත එකවරක් ඔයාලා touch කරලා වම් පැත්ත අතේ උඩින්ම තියෙන delete icon එක කරලා ඕකේ දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති දකුණු පැත්ත අතේ උඩින්ම තිත් තුනක් තියෙනවා. ඒක ටච් කරාට පස්සේ image size කියලා option එකක් ඔයාලට පේනවා ඇති. ඔයාලා ඒක එකපාරක් මේ විදිහට ටච් කරගන්න ඕනේ. මම පෙන්නනවා මෙතන image size කියලා option එකක් ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන. ඒක ඔයාලා එකපාරක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට එන එකේ මම මේ පෙන්නන එක ටච් කරගන්න. මෙන්න මේ පොඩියට යටට තියෙන ඊතලේ වගේ එක තමයි ඔයාලා මේවල ටච් කරගන්න ඕනේ. ඒක ටච් කරගත්තාම මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් ඒකෙන් YouTube thumbnail කියන ඔප්ෂන් එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලා ඕකේ දීලා බැක් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා මේ තියෙන ප්ලස් අයිකන් එක එකපාරක් ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට from gallery කියන ඔප්ෂන් එක තෝරගෙන ඔයාලා gallery එකෙන් මේ විදිහට ඔයාලට thumbnail එකට ඇඩ් කරගන්න ඕන ෆොටෝ එක මුලින්ම තෝරගන්න ඕනේ. කියන්නේ ඔයාලා මේ මං හදුවා වගේ thumbnail එකක් හදන්න යනවා නම් ඔයාලගේ free fire එකට අදාළව ගත්තොත් headshot ගහන වගේ pitch එකක් තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේක ඔයාලගේ thumbnail එක හරියන විදිහ thumbnail එකට හරියන විදිහට adjust කරගෙන මෙන්න මේ විදිහට ඒක save කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ආයිමත් පාරක් අර විදිහට plus icon එක මත මෙහෙම click කරගෙන ආයි from gallery කියන එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේකට දාන්න ඕන transparency background එක තියෙන නියෝන් ලයින්ස් ටිකක් ඔයාලා මේ Google එකෙන් download කරගන්න. ඔයාලට එහෙම download කරගන්න බැරි නම් මම ඒ වගේ links description එකේම දාන්නම්. ඊට පස්සේ ඔයාලා මේ විදිහට යටින් එහාට කර යද්දි මේ විදිහට erase color කියලා option එකක් තියෙයි. එන්න ඒක enable කරගෙන මම කරන විදිහටම මේ විදිහට background එක අයින් කරගන්න. දිගට මේ විදිහට නියෝන් ලයින් ඔයාලගේ පිච් එකට ඇඩ් කරගෙන ඇඩ්ජස්ට් කරගන්න. ඔයාලට පුළුවන් මේ වගේ වලාකුළක් ඒ කියන්නේ ස්මෝක් එකක් මේ විදිහට ඇඩ් කරගන්නත් ඒකත් අර විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරගන්න ඔයාලට පුළුවන්. මේ විදිහට මම මේක ඉරේස් කරගන්නවා. ඔයාලා බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරගත්ත එකක්ම ඔයාලා පිච් එකට තෝරගත්තොත් ඒක වඩාත් ලේසි වෙයි කියලා මම හිතනවා. මම මේ විදිහට ඒ ටික ඉරේස් කරගන්නම්. ඔයාගේ මේ විදිහට කහපාට ලයින් එකත් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් එකට ෂැඩෝ එකක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඔයාලා ආයි ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාලා ඉමේජ් එකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ thumbnail එකට ගැලපෙන මොකක් හරි සබ්ජෙක්ට් එකක් මේකෙන් ටයිප් කරගන්න ඕනේ. මම never try කියන සබ්ජෙක්ට් එක තමයි මේ thumbnail එකට තෝරගත්තේ. එහෙනම් මම never try කියන එක මේ විදිහට
නෙව මුලින් එකන්නේ ඔයාලා දාන සබ්ජෙක්් එක කෑලි වෙන වෙනම එකන වචනෙන් වචනේ තෝරගත්තොත් වචනෙන් වචනය කරොත් මේක එඩිට් කරන්න වාලට ගොඩක් ලේසිවෙයි කියල හිතනවා මේ විදියට වාලට පාට වෙනස් කරගන්න ෆොන්ට එක වෙනස් කරගන්න ඒවගේ ගොඩක් දෙවල් මේකෙන් පුළුවන් ඔයාල දිගටම වීඩියෝ එක හොඳට බලන්න එතකොට ඔයාලට පුළුවන් වෙයි මේක කැමති ෆොන්ට එක තෝරගන්න ඒ ඔක්කොම හරියට බලාගන්න හරි මම ට්‍රයි කියන එකත් මේ විදියට දාගෙන ඔයාලට වීඩියෝ එක ස්කිප් කරලම් පෙන්න්නම් ඔල්ට පේන ඇති මේක තමයි අන්තිම රිසාල්ට එක ඔල් මේ වගේ මේක සෙව් කරගන්න ඔන්න මේ ඊතලෙන් පෙන්න්නන අයිකන එක කලික් කරලා සෙව්ස් ඉමේජ් කියන එක දීලා සෙව්ටු ගැලරි කියන අයිකන එක පාර කලික් කරගන්න ඕනේ වලට එකම ඇරෝ කියන ඇරෝ එකකින් පෙන්න්න හරි ඔයාලගේ තම්නේල් එක දැන් ඔල ගැලරෙකට සේවෙලා තියන්නේ මං කලින් වීඩියෝ කක්දාල් තියෙනවා කොහොමද තම්නේල් එකක් මොබයිල් ෆෝන් එක මැට් කරගන්න කියලා ඒකත් බලන තම් බලන්න හරිහෙන අදර වීඩියෝ එක වෙරයි අදර ගිහිගෙන්න්න තවත් වීඩියෝ